Hello guys, අද අපි අරන් ආවේ මේ දවස්වල ලංකාවේ ගොඩක් අය කතා වෙන බජට් ෆ්‍රෙන්ඩ්ලි ෆෝන් එකක්. මේක තමයි Nubia V80 Plus. අඩු ගානට ලොකු ස්පෙක්ස් හොයන අයට මේක කොහොමද කියලා අද අපි බලමු. Let's unbox it. ඒයි ඒයි මේ උන්ට රැප් අරහන් ශාන මුන්ට බෙහෙත් කරහන් ඒයි. බොක්ස් එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් මුලින්ම ෆෝන් එක. මීට අමතරව බොක්ස් එකේ 22.5 watt fast charger එකක් ලැබෙනවා, USB Type C cable එක සහ හොඳ quality clear cover එකකුත් ලැබෙනවා. පළවෙනියටම කියන්න ඕන මෙයාගේ ඩිසයින් එක ගැන. බලන්න මේ බැක් එක මාර ප්‍රීමියම් ලුක් එකක් තියෙන්නේ. අතට අහුවෙන්නේ හරියට ෆ්ලැග්ෂිප් ෆෝන් එකක් වගේ. මේකේ තියෙන්නේ 6.6 inch display එකක්. ඒ වගේම 90 Hz refresh rate එකක් තියෙන නිසා පාවිච්චි කරනකොට මාර ස්මූත්. අපි දැන් බලමු මේකේ මේන් හයිලයිට්ස් ගැන. මේ ෆෝන් එකේ ප්‍රධානම දේ තමයි මේකේ 8GB RAM එකක් එන එක. ඒ වගේම ඔයාට 12GB දක්වා RAM එක එක්ස්පෙන්ඩ් කරගන්න පුළුවන්. මල්ටි ටාස්කින් වලට සුපිරි. ඒ වගේම 256GB storage එකක් තියෙන නිසා ඔයාට කැමති තරම් ෆොටෝස්, වීඩියෝස්, ගේම්ස් දාගන්න පුළුවන්. මේ ගානට 256GB ලැබෙන එක නම් ලොකු වාසියක්. කැමරා එක ගැන බැලුවොත් පිටිපස්සේ 50MP AI dual camera එකක් තියෙන්නේ. ෆොටෝස් වල කලර්ස් සහ ඩීටේල්ස් හොඳ මට්ටමක තියෙනවා. බැටරි එක ගැන කිව්වොත් 5000 mAh big battery එකක් තියෙනවා. සාමාන්‍ය පාවිච්චියට දවසකට වඩා වැඩ කරන්න මේක හොඳටම ඇති. ඉතින් ඔයා රුපියල් 45ක් වගේ බජට් එකකට ලොකු RAM එකක් සහ ලොකු ස්ටෝරේජ් එකක් තියෙන ලස්සන ෆෝන් එකක් හොයනවා නම් මේ Nubia V80 එක හොඳ ඔප්ෂන් එකක්. ඔයාලා මොකද මේ ෆෝන් එක ගැන හිතන්නේ? පල්ලෙහායින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. See you in the next one. kulunu.com දන්න කියන අපේම තැන.